මේ දවස්වල ගෙනියනවා ප්‍රචාරයක් ද්‍රවිඩ සන්ධානයේ ප්‍රබල ඉල්ලීම් ගණනාවක් තියෙනවා අය සජිත් ප්‍රේමදාස මැතිතුමාට සහයෝගය ලබා දෙන්න නම් කියලා. අපි පළමුව කියන්න ඕන එහෙම ඉල්ලීම් අපිට ඉදිරිපත් කරලා නැහැ. ඒ ඉල්ලීම් සමාජ මාධ්‍ය ජාල තුල සංසරණය වෙන දේවල් කෘතිමව හදපු ඒවා. පෞද්ගල 2015 ජනාධිපතිවරණත් එහෙම කෘතිමව හදපු ගිවිසුමකුත් පෙන්නවා. ඒක උසාවියටත් ගියා. අපි අවුරුදු 4 පාලනයක් කරා ෆෙඩරල් තියා ප්‍රාදේශීය ලේකම් කාර්යාලයක්වත් අපි අලුතෙන් එහෙම වෙනම දීලා නැහැ. ඉතින් ඒ නිසා මේ බිල්ලෝමවලා මේ කරන්න හදන්නේ කන්න ඕන වුණාම කබරගොයක් තලගොයා කරගෙන න්‍යායක්. මේකේ අරමුණ අපිට පේනවා බය ඇති කරවල රටේ විවිධ ගැටලු ඇති කරලා අපිට ආරංචි සැලසුම් සහගතව උතුරේ ඡන්ද වර්ජනයකට යෑම සඳහා තමයි මේක මේගොල්ලෝ ලෑස්ති කරන 2005 වගේ. නම් එක දෙයක් පැහැදිලිව කියන්න ඕන ඒ කඳවුරේ ඉන්න දේශප්‍රේමී සලුව පොරවගත්තු මිනිමරුව තක්කඩිය හොරු කුම්බාණ්ඩය යක්කු පෙරේතය ඔක්කොම ඉන්නේ. ඒගොල්ලන්ට තමයි දොළපිදේනිය ඕන. අපිට දොළපිදේනිය ඕන නැහැ. අපි බලය ගැනීම සඳහා සැබෑ දේශප්‍රේමී කඳවුර නියෝජනය කරන සැබෑ දේශප්‍රේමී නායකයෙක් වෙච්ච සජිත් ප්‍රේමදාස මැතිතුමාට බලය ලබා ගැනීම සඳහා අපි කිසිම මොහොතක රට පාවල දෙන්න කිසිම සූදානමක් අපිට නැහැ. ශ්‍රී ලංකා පොදුජන පෙරමුණ හා පක්ෂ කිහිපයක් අතර අත්සන් තැබුණු ගිවිසුම් සම්බන්ධයෙන්ද මන්ත්‍රීවරයා මෙහිදී අදහස් පළ කළා. ගෝඨාභය රාජපක්ෂ මැතිතුමා ගිවිසුමක් අත්සන් කරේ. අපි අත්සන් කරා නම් කොහොමද? දැන් ගියේ පාරේ තුමන්ලා ගිවිසුමක් අත්සන් කරා නේ, මේ පාර ගිවිසුමක් අත්සන් කරේ. එතකොට දැන් මේ හිස්බුල්ලත් එක්ක සාකච්ඡා කරලා තිනේ, තව්හිත් නායකයත් එක්ක සාකච්ඡා කරලා තිනේ, රතනහාමුදුරුවොත් එක්ක සාකච්ඡා කරලා තිනේ, කරුණායකත් සාකච්ඡා කරලා තිනේ. අපි පැහැදිලිවම කියන්නේ කිසිම කොන්දේසියක් අපිට ඉදිරිපත් කරලත් නැහැ, අපි ඒවට යටත් වෙන්නෙත් නැහැ. මට ආරංචි ශ්‍රී ලංකා නිදහස් පක්ෂයත් එක්ක අත්සන් කරපු ගිවිසුමේ තිනවලු ඊළඟ පාර්ලිමේන්තු මැතිවරණයේදී ජාතික ලැයිස්තුවෙන් 5ක් ශ්‍රී ලංකා නිදහස් පක්ෂයට දෙනවා කියලා ඉවරලා. එතකොට පොහට්ටුවට කඩේ ගිය කට්ටියට මොකද වෙන්නේ? ජීඑල් මාත්‍යා කොහොමද පාර්ලිමේන්තු වෙන්නේ? බැසිල් මාත්‍යා කොහොමද පාර්ලිමේන්තු වෙන්නේ? තව විමල්ගේ ගෝලයන්ට කීයක් දෙනවද ලැයිස්තුවෙන්? උදේගේ ගෝලයන් මොකද ඡන්ද ඉල්ලලා දිනන්න බැරි අම්බානක සෙට් එකක් ඉන්නෝ මේ පැත්තේ. ඒ ටික කොහොමද පොහට්ටුව මුල ඉඳලම ගොඩනගන්න සහායක දුන්න කට්ටිය මේ ලැයිස්තුවෙන් එන්නේ කොහොමද? අපි කාව එහෙම කිව්සුන් නැහැ හොඳේ.